ආයුබෝවන් සුබ දවසක් ප්‍රාර්ථනා කරන සීලුම දෙනාට අද මම ඔයාලට කියලා දෙන්න හදන්නේ කිදෙරදී නිවෘදිව දීපතක් හදාගන්නේ කොහොමද කියලා. අපි බලමු ඒක කොහොමද හදන්නේ කියලා. අපි දැන් බලමු දියබත සාදා ගැනීම සඳහා අවශ්‍ය ද්‍රව්‍ය මොනවද කියලා. පෙර දින රාත්‍රියේ ඉතුරු වුණු බත් කෝප්පයකට වතුර ටිකක් දාලා වහලා තියන්න. ඊට පසුදින උදේ අපි වතුර ටික පෙරාගෙන බත් අර්ධය පොඩක් පොඩි කරගන්න ඕනේ. ඒ සමගම අපිට අවශ්‍යයි පොල් මිටිකිරි කෝප්ප දෙකක්. දිස් කරල් 3ක් මේ විදියට හීනියට කපා ගන්න. තුළුණු කිරි 10ක් මේ විදියට හීනියට ලියා ගන්න. ඔය දිහි බෑයක යුස අපිට අවශ්‍යයි. ලුණු සුවල්පයක් සහ සීනි සුවල්පයක්. දැන් දියපත් සාදා ගැනීම සඳහා අවශ්‍ය ද්‍රව්‍ය ඔක්කොම සූදානම්. අපි දැන් බලමු ඒක කොහොමද හදන්නේ කියලා. අපි මැටි භාජනයකට බත් ටික දාගමු. දැන් අපි බත් ටික හොඳට පොඩි කරගන්න ඕනේ. මේ විදියට බත් ටික හොඳට තලපයක් විදියට පොඩි වෙන්න ඕනේ. දැන් අපි මේකට කලින් සූදානම් කරගත් ලුණු ටිකයි අම්මිරිස් ටිකයි එකතු කරගමු. මේ ටිකත් අපි දැන් මේ විදියට හොඳට පොඩි කරගමු. දැන් අපි ලුණු සුවල්පයක් එකතු කරගමු. මම මේකට සීනි සුවල්පයක් එකතු කර ගන්නවා. සීනි ඔයාලා කැමති නම් විතරක් එකතු කරගන්න. ඒ සමගම දෙහි බෑයක යුසත් මම එකතු කර ගන්නවා. දැන් අපි ආයෙත් මේ ටික හොඳට කවලම් කරගමු. දැන් අපි මේ විදියට හොඳට කවලම් වුණාට පස්සේ පොල් කිරි ටික එකතු කරගමු. ඊට පස්සේ අපි ආයෙත් මේ විදියට හොඳට කවලම් කරගමු. දැන් මේ විදියට හොඳට කවලම් වුණාට පස්සේ අපි රස පොඩ්ඩක් බලමු. ඔව් ගොඩක් රසයි. ඔයාලගේ රස අනුව ලුණු දාගන්න. දැන් අපේ දියපත හදලා ඉවරයි. අපි දැන් මේක බෝල් එකකට දාගෙන රස විඳින්න පුළුවන්. ඔයාලත් ගෙදරදී මේ වගේ ගුණදායක දියපතක් හදලා රස විඳින්න. රෝග රසකටම ගුණයි මේ දියපත්. විශේෂයෙන්ම බඩේ දැවිල්ල තියෙන අයට ගොඩක් ගුණදායකයි. මගේ වීඩියෝ එක හොඳයි නම් ලයික් එකක් දාන්න, යාළුවන්ට මන් ෂෙයා කරන්න. ඒ වගේම මගේ ආදරණීය යාළුවන්ට ආරාධනා කරනවා එරා කුකින් channel එකත් සමග දිගටම රැඳී සිටින්න. මෙවැනි ගුණදායක රසවත් වීඩියෝ සතිපතා ඔයාලට බලා ගන්න පුළුවන්. අපි අලුත් වීඩියෝ සමග ලබන සතියේදී හමු වෙමු. ඔයාලට බුදු සරණයි.